ලක්ෂයක් වගේ කැමරාවේ තියෙන සුපිරි වැඩ දෙයක් ගැන තමයි අද කතා කරන්නේ. එහෙනම් වීඩියෝ එකට ගිහින් මේ වැඩ කරුණු දෙක මොකද්ද කියලා අපි කතා කරමු. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. WhatsApp එක ඕපන් කරාම දැන් ධන අයිකන් එක උඩ ක්ලික් කරලා මෙතන ඩොකියුමන්ට්ස් යන්න. ඩොකියුමන්ට්ස් එකේ ස්කෑන් ඩොකියුමන්ට්ස් කියන එක සිලෙක්ට් කරලා ඔයා මෙහෙම මොකක් හරි දෙයක් ස්කෑන් කරන්න. හරි. මෙහෙම ස්කෑන් කරන්න. හරි. ඊට පස්සේ මෙතන කීප් කියන එක දෙන්න. හරි මෙතන හරි දෙන්න. මෙතන දෙයක් කියලා පෙන්නන. නැත්නම් මෙතන අපි හරිය ඔබන්න. ඊට පස්සේ මෙතන PDF වෙනවා. ඊට පස්සේ මේක මෙහෙම අපි PDF එකක් විදිහට යන්නේ. ඊට ඉන්න මම PDF එක ඔන් කරලා පෙන්නන්නම්. හරි දැන් මෙහෙම PDF එක ඔන් කරා. මේ තියෙන අපි ෆොටෝ දෙකක් ගහලා හදපු PDF එක. මේක අපි තමයි PDF එක හැදුවේ. හරි දෙවෙනි එක පුළුවන් iPhone තියෙන කට්ටිය තමයි මෙන්න මේ සර්ච් බාර් එක උඩ එකපාරක් ක්ලික් කරන් ඉන්න බං ඉන්න. එතකොට මෙතන මෙහෙම ඔටෝ කියන එක ඇවිල්ලා දැන් ස්කෑන් ටෙක්ස්ට් කියන එක කියන්නේ එතකොට මෙහෙම කැමරාවක් ඔන් වෙනවා. ඒවත් ටයිප් කරන් තියෙනවා මේ විදිහට ස්කෑන් කරන්න පුළුවන්. මෙහෙම ස්කෑන් කරනවා. එතකොට මෙතන මෙහෙම ටෙක්ස්ට් බාර් එකේ ඒ ටික වදිනවා. ඊට පස්සේ මම මේක දැන් යවන්නම්. මේ තියෙන අපි ස්කෑන් කරපු එක මේ තවත් ස්කෑන් වෙනවා. මේ දැන් එහෙම යවනවා. තව අපි මෙහෙම ස්කෑන් කරන්න. අල්ලන්න ඕන එක මේ ටික මෙහෙම ඇල්ලුවා. මේකේ ඒක වදිනවා. හරිද? කොහොමද කියන වීඩියෝ එකට දැන්ම ලයික් එකක් දාන්න මම කමෙන්ට් එකක් දාගෙන යන්න අපේ චැනල් එක වීඩියෝ අදම නම් මං චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න Facebook page එක ෆලෝ කරන්න. තවත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හම්බෙමු. පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.